හලාවත යාළුවෝ දෙන්නගේ Ryzen build එක. ඉතින් ඔන්න MSK Computers YouTube channel එකට ඔයගලන්ව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් කාලයකට පස්සේ අපි අරගෙන ඇවිල්ලා තිනවා ඔයගලන්ට වෙනස්ම ආකාරයක build දෙකක්. ඉතින් ඕගොල්ලෝ බලනවා ඇති අපේ working table එක උඩ මොකටද මේ casings දෙකකුයි හැම item එකෙම මේ graphic card දෙකක් processors දෙකක් මේ විදිහට තියෙන්නේ කියලා. ඉතින් කියන්න ඕනේ අද විශේෂ build එකක් කියලා කිව්වේ අපි මේ build එක විශේෂයෙන්ම කරන්නේ හලාවතේ ඉන්න ප්‍රවීන් මල්ලිටයි රන්දික මල්ලිටයි gaming වැඩවලට තමයි. කියන්නේ games play කරගන්න gaming build එකක් කිව්වොත් නිවැරදි. ඉතින් තව දෙයක් කියන්න ඕනේ. ඉතින් ඔයගලන්ට පේනවා ඇති අපේ background එකත් අද පොඩ්ඩක් වෙනස් වෙලා තියෙනවා. ඒකට හේතුව තමයි ඉතින් මේ අපි මේ වීඩියෝ එක කරන කාලේ, ඒ කියන්නේ මේ කරන දවසේ රාගම කඩවත අපි ඉන්න මේ ප්‍රදේශවලට ලොක්ඩවුන් කිරීමකට ලක් කරලා තියෙනවා. නැත්නම් අපිව හුදකලා කරලා තමයි මේ ප්‍රදේශය තියෙන්නේ. ඉතින් මේ දවස් ටිකේ අපිට බොහෝ කෝල්ස් ප්‍රමාණයක් ලැබෙනවා. ඒ වගේම අපේ Facebook පිටුව හරහා මැසේජස් දානවා අපේ PC build කරගන්න. ඒ වගේම අපේ YouTube channel එකට මැසේජස් දානවා. ඉතින් ඒ ඔක්කොම කරගන්න බැරි ප්‍රශ්නයක් තමයි උද්ගත වෙලා තියෙන්නේ. හේතුව තමයි අපේ මේ ඉන්න අපේ shop එකේ තියෙන පැත්තේ සංචරණය සීමා කරලා තියෙනවා. ඉතින් ගොඩක් අයට යන්න එන්න බැරි ප්‍රශ්නයක් තියෙන නිසා මේ පැත්තට විශේෂයෙන්ම courier service එකට පවා අපිට බඩු ගෙනල්ලා දෙන්නත්, ඒ වගේම අපේ යවන බඩු යවා ගන්නත් මේ දවස් ටිකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් අපි හිතනවා අපි නැත්නම් විශ්වාස කරනවා සාමාන්‍ය 16 වෙනිදා වගේ නම් අප ආයතනයේ වැඩ කටයුතු සාමාන්‍ය පරිදි පවත්වාගෙන යන්න පුළුවන් වෙයි කියලා. ඒ වගේම අඛණ්ඩව ඕගලන්ට අපේ සේවාව පරිගණක අවශ්‍යතාව ටික ලබා දීමට හැකි වෙයි කියලා. ඉතින් අපි build එක පැත්තට ගියොත් අපි රන්දික මල්ලිට කරන්නේ Ryzen 9 3900X processor එක දාලා තමයි එයාගේ gaming build එක. ඒ වගේම ප්‍රවීන් මල්ලිට කරන්නේ අපි Ryzen 5 3600 නැත්නම් 3600 processor එක දාලා build එක. ඉතින් අපි බලමු මේ දෙන්නට අපි තෝරගත්ත items මොනවද කියලා. ඒ වගේම තව දෙයක් මතක් කරන්න ඕනේ. මේ items ඔක්කොම වගේ select කරේ රන්දික මල්ලි තමයි එයාගේ build එකේ සියලුම items select කරේ. අපි එක item එකක් හෝ දෙකක් වෙනස් කිරීමක් සිදු කරා මේ විදිහට මාරු කරමුයි කියලා. ප්‍රවීන් මල්ලිගේ build එකත් ඒ වගේ සම්පූර්ණයෙන්ම item ටික එයාම තමයි select කරේ. ඉතින් තව දෙයක් කියන්න ඕනි. ප්‍රවීන් මල්ලිගේ build එකට අපි monitor එකක් use කරන්නේ නැහැ. හේතුව එයාගේ කලින් build එකේ monitor එකක් තියෙනවා කියලා එයා කිව්වා අපිට හොඳ monitor එකක් තියෙනවා කියලා. ඉතින් ඒ වගේම රන්දික මල්ලිගේ build එකට අපි විශේෂ monitor එකක් use කරනවා. මේ වගේ ටිකක් මිල අධික gaming build එකක් යද්දි අපි මේකට MSI OPTIX 27 inch 165Hz refresh rate එකක් තියෙන curved monitor එකක් තමයි use කරන්නේ. ඉතින් අපි බලමු build එක ඉවර වෙලා කොයි විදිහටද මේක setup වෙන්නේ කියලා. අපි බලමු තෝරගෙන තියෙන items ටික මොනවද කියලා. ඉතින් අපි මේ build එකේ casing ගත්තොත් මම වෙන වෙනම ඔයගලන්ට items ටික explain කරන්නම්. රන්දික මල්ලිගේ build එකට අපි දාන්නේ Cooler Master H500 gaming casing එක. ඉතින් ඉස්සරහා 240mm ලොකු fan දෙකක් එක්ක තමයි මේ casing එක එන්නේ. ඉතින් හොඳ air flow system එකක් තියෙන casing එකක් විදිහට කියන්න බුණා. ඒ වගේම තමයි ප්‍රවීන් මල්ලිගේ build එක පැත්තට හැරුණොත් ඒ build එකට අපි use කරන්නේ Cooler Masterම MB520 ARGB casing එක. ඉතින් ඒ casing එකෙත් fans 4ක් එනවා. 120mm fans 3ක් front එකේ ARGB, ඒ වගේම back එකේ exhaust fan එකකුත් එක්ක තමයි එන්නේ. ඉතින් අපි ඊළඟට processor දෙක පැත්තට හැරුණොත් රන්දික මල්ලිගේ processor එක වෙන්නේ මෙන්න මේ Ryzen 9 ඔයගලන්ට පේනවා ඇති Ryzen 9 3900X processor එක තමයි මේ build එකට use කරන්නේ. ඉතින් මේක ගොඩාක් powerful processor එකක් කියලා කියන්න පුළුවන්. මොකද cores 12කුයි threads 24කුයි යන processor එකක්. ඉතින් මේ වගේ processor එකට ස්ටොක් කූල එකකට යනවට වඩා ලික්විඩ් කූල එකකට යන එක වඩාත් උචිත නිසා අපි මේ build එකට දානවා Cooler Master එකෙන්ම Master Liquid කූල එකක් ML240 liquid කූල ARGB liquid කූල එකක්. ඉතින් Ryzen 9 processor එකක් හෝ Ryzen 7 processor එකක් යද්දි ගොඩක් හොඳයි ලික්විඩ් කූල එකකට යන එක. මොකද CPU එකේ නැත්නම් processor එකේ temperature එක ගොඩක් අඩු කරගන්න පුළුවන් නිසා. ඒ වගේම තමයි අපි ප්‍රවීන් මල්ලිගේ processor එක ගත්තොත් ඉතින් අපි මේ processor එක දාලා ගොඩක් build කරා. ඔයගොල්ලෝ අපේ channel එකේ දකින්නත් ඇති. ඉතින් මේ processor එක විදිහට use කරන්නේ Ryzen 5 3600X processor එක. ඉතින් මේකෙත් cores 6ක් සහ threads 12ක් අන්තර්ගත වෙනවා මේ processor එකෙත්. ඉතින් motherboard පැත්තට ගියොත් අපි Ryzen processor එක Ryzen 9 processor එක යන මේ build එකේ board එක ඉතින් හොඳ heavy නැත්තම් processor එකට උචිත motherboard එකක් තෝරගන්න ඕනේ. ඉතින් අපි ඒ නිසා මෙන්න මේ MSI MPG X570 Gaming Edge WiFi motherboard එක use කරනවා. ඉතින් ඔයගලන්ට පේනවා මේකේ AMD Ryzen 3000 desktop ready කියන logo එකත් එක්කම තමයි එන්නේ.
ඒ වගේම තමයි මේක ඔයගලන්ට පේන ඇති වෙන මදර්බෝඩ් වල නැති විශේෂත්වයක් තියෙනවා. මම මේ දේ ඔයගලන්ට විශේෂයෙන්ම පෙන්වන්න හිතුවේ ඒකයි. හේතුව තමයි එකක් තමයි ඔයගලන්ට පේනවා මේ සයිඩ් එකෙන් මේක අපේ සවුත් බ්‍රිජ් එක. සාමාන්‍යයෙන් මෙන්න මෙතන කූලර් එකක් එනවා ෆෑන් එකක්. සාමාන්‍ය නෝමල් මදර්බෝඩ් වල මෙතන එහෙම ෆෑන් එකක් එන්නේ නැහැ. ඊට පස්සේ RGB සිස්ටම් එකක් එනවා. ඒ වගේම තමයි 4000 MHz වෙනකන් වුණත් RAM සපෝට් කරනවා මේ මදර්බෝඩ් එකට 128GB යනකම්. ඉතින් හොඳ මදර්බෝඩ් එකක් කියලා කියන්න පුළුවන්. මේ වගේ Ryzen processor එක අදින්න පුළුවන්. ඒ වගේම තමයි ප්‍රවීන් මල්ලිගේ build එකේ අපි යන්නේ Gaming Plus Max B450 motherboard එක. ඉතින් කවුරුත් දන්නවා කාගෙත් හිතවතා වගේ හැම build එකටම හැම Ryzen build එකකටම මේ motherboard එක යනවම තමයි budget අපි කරනවා නම්. ඉතින් හොඳ motherboard එකක් කියලා කියන්න පුළුවන් මේ motherboard එක. ඉතින් PCs දෙකේ power supply ගැන කතා කරද්දී අපි රන්දික මල්ලිගේ build එකට දාන්නේ නැත්නම් Ryzen 5 3600 build එකට දාන්නේ CORSAIR CV650 80+ bronze certified power supply එකක්. ඉතින් රන්දික මල්ලිගේ build එකට යන්නේ MSI brand එකේම 1660 නැත්නම් 1660 super RGB card එකක්. ඉතින් card එකට මේ supply එක හොඳටම ප්‍රමාණවත් වෙනවා. ඉතින් අපි ඒ නිසා CORSAIR supply එකක් use කරන්න හිතුවා. ඒ වගේම තමයි අපි රන්දික මල්ලිගේ build එකට යද්දී එයාට අපි use කරනවා විශේෂ power supply එකක්. ඒකත් CORSAIR brand එකේම TX650 watt 80+ gold certified power supply එකක්. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මේක modular supply එකක්. ඉතින් ඔයගලන්ට ports ටික මම මෙතනින් පෙන්නන්නම්. අපි assemble part එක කරද්දී බලමු කොයි විදිහටද යන්නේ කියලා. ඉතින් මේ supply එක අපි use කරන්න හිතුවේ Ryzen processor එකත් එක්ක ඒකට යන watt ගානයි. අනික අපි මේ build එකට use කරන්නේ 1660 Ti VGA card එකක්. ඉතින් ඒ items වලට අපිට හොඳටම ඇති වෙන watt ගාන match කරලා තමයි අපි මේ power supply එකට යන්න හිතුවේ. ඉතින් අපි graphic card දෙක පැත්තට යද්දී අපි රන්දික මල්ලිගේ build එකට use කරන්නේ මෙන්න මේ MSI Gaming X GTX 1660 Ti. ඔයගලන්ට පේනවාද 1660 Ti series එකේ එන graphic card එක RGB තියෙනවා මේ graphic card එකේ. ඉතින් සාමාන්‍යයෙන් මේ graphic card එක දැනට 2020 වෙනකන් ආපු සියලුම games ultra settings යටතේ play කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තව අවුරුදු 3කට වුණත් මේ graphic card එක හොඳටම ප්‍රමාණවත් වෙනවා gaming කරන කෙනෙක්ට. ඒ වගේම තමයි ප්‍රවීන් මල්ලිගේ build එක පැත්තට යද්දී අපි එයාගේ build එකට use කරන්නේ 1660 super එක. ඉතින් මේක Ti series එකට වඩා පොඩි hertz ගානක නැත්තම් computer cost ගානක පොඩි ප්‍රමාණයක් තමයි අඩුවක් තියෙන. ඉතින් මේ කාඩ් එකත් දැනට 2020 වෙනකන් ආපු සියලුම games play කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි කාඩ් එකේ RGBත් අන්තර්ගත වෙනවා. අපි storage device ටික පැත්තට ගියොතින් build දෙකේම අපි රන්දික මල්ලිගේ build එකට නැත්තම් Ryzen 9 build එකට ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ ADATA FALCON brand එකේ 512GB NVMe drive දෙකක් use කරනවා අපි මේ build එකට. ඉතින් ඒ වගේම තමයි main storage එක විදියට WD Purple 2TB hard drive එකකුත් use කරනවා. ඉතින් අපි ඒ වගේම ප්‍රවීන් මල්ලිගේ build එක පැත්තට ගියොත් එයාගේ main storage එක 1TB hard drive එකක් වෙද්දී එයාගේ bootable storage එක විදියට අපි නැත්නම් Windows install කරගන්න ADATA FALCON brand එකෙන්ම 256GB NVMe drive එකක් use කරනවා. ඉතින් අපිට අවසාන වශයෙන් RAM ගැන තමයි කතා කරන්න තියෙන්නේ. අපි Ryzen 9 build එකට මෙන්න මේ CORSAIR Vengeance RGB Pro series එකේ ඔයගලන්ට පේනවා ඇති 32GB 3200 MHz වලින් එන 16GB RAM kit දෙකක් නැත්නම් 16 RAM දෙකක් use කරනවා මේ build එකට. ඒ වගේම ප්‍රවීන් මල්ලිගේ build එකට අපි JL brand එකෙන් Ryzen build සඳහාම මෙන්න මේ Ryzen logo එකත් එක්කම ඕරසින්කුත් තියෙනවා 8GB RAM දෙකක්. ඒ කියන්නේ totally 16GB යන්න RAM දෙක use කරනවා. ඉතින් අපි බලමු ඔයගොල්ලෝ දැක්ක අපි select කරගෙන තියෙන items ටික මොනවද කියලා. build එකේ assemble part එක වෙන්නේ කොහොමද කියලා අපි දැන් බලමු.
රයිට් ඉතින් මේ තියෙන්නේ අපි හලාවත ප්‍රවීන් මල්ලිටයි රන්දික මල්ලිටයි කරපු ඒ දෙන්නගේ Ryzen build එක. ඉතින් මුලින්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ ප්‍රවීන් මල්ලිටයි රන්දික මල්ලිටයි අපේ ආයතනය කෙරෙහි අපේ MSK කම්පියුටර් ආයතනය කෙරෙහි විශ්වාසය තබලා මේ වගේ මිලෙන් අධික build එකක් ලබා දීම පිළිබඳව. ඉතින් රන්දික මල්ලිගේ build එක ගත්තොත් ඉතින් එයාගේ build එකට ලක්ෂ 4කට ආසන්න මුදලක් වැය වුණා සම්පූර්ණ build එක complete වෙලා එද්දි. ඉතින් ඒ build එකටම තමයි මේ 27 inch curved 165 Hz නැත්නම් 165 refresh rate එකක් තියෙන MSI 27 inch curved monitor එකත් අපි දැම්මේ. ඉතින් නැත්නම් එයාගේ අවශ්‍යතාවය උනේ යාට 127 inch 165 මේ Hz තියෙන monitor එකක් ඕනේ කියලා. මොකද මේ වගේ ලොකු build එකක් යද්දි මේ වගේ processor එකක් එක්ක අඩුම තරමේ 144 හෝ 165 Hz refresh rate එකක් තියෙන monitor එකක් ගත්තේ නැත්නම් ඒ build එකේ ඉතින් ඇත්තටම අගයක් නැතිව යනවා. ඒ වගේම ප්‍රවීන් මල්ලිගේ build එක ගත්තොත් ඉතින් ඒ build එකට ලක්ෂ 2ක පමණ මුදලක් වැය වුණා. Ryzen 5 build එකක් වුණත් හොඳම විදියට හොඳම items දාලා තමයි යත් කරගත්තේ යාගේ build එක. ඉතින් නැවත වතාවක් ස්තුති වෙන්න ඕනේ දෙන්නටම හලාවත ඉඳන් අපේ කියන්නේ අපේ කම්පියුටර් shop එකට ඇවිල්ලත් නැහැ. නැත්තම් මාව දැකලත් නැහැ. ගොඩක් විශ්වාස කරලා සාමාන්‍යයෙන් දවස් 5ක වගේ කාලයකුත් වැය වුණා. අපේ පැත්ත නැත්තම් මේ රාගම කඩවත ප්‍රදේශය හුදකලා කිරීමට ලක් කරලා තියෙන නිසා කුරිය කර ගැනීමේ අපහසුතාවයකටත් අපි ලක් වුණා. බඩු ටික ගෙනාවට පස්සේ ඉතින් සම්පූර්ණ වැඩ ටික නිම කරලා අද තමයි අපි මේ දෙක කුරියර් එකට දාන්නේ. ඉතින් ඕගලන්ට පේනවා ඇති කොයි විදිහටද PCs දෙක බිල්ඩ් වෙලා තියෙන්නේ කියලා. දෙකටම අපි කූල මාස්ටර් කේසින් දෙකක් තමයි දැම්මේ. CORSAIR power supply දෙකක්, motherboard, graphic card ගත්තොත් ඉතින් ඔක්කොම MSI brand එකෙන්ම තමයි දැම්මේ. ඒ වගේම කියන්න ඕනේ ඉතින් නැවත වතාවක් ස්තුතිවන්ත වෙනවා මේ වගේ බිල්ඩ් එකක් ලබා දීම පිළිබඳව. ඉතින් අපි නැවතත් මේ වගේ ලස්සන වීඩියෝකින් ඉක්මනටම හම්බ වෙමු. Caught in the crossfire.